ආයුබෝවන් ඔයාලට. එළවලු රොටි කිව්වම අපිට මතක් වෙන්නේ තෙල් ගොඩාක්නේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙනවා තෙල් මේස හැඳි 4කින් එළවලු රොටි හදන විදිය. රොටි ඩෝ එකට ඕන වෙන්නේ මේස හැඳි 2යි. ඉතිරි මේස හැඳි 2 පිටිබෝල පොඟවන්න තියන්න ඕන වෙනවා. ඒිනුත් ගොඩක් තෙල් ඉතින් ඉතුරු වෙනවා. ඒ නිසා තෙල් මේස හැඳි 4කට අඩුවෙන් මේ එළවලු රොටි ඔයාලට හදාගන්න පුළුවන්. අපි දැන් මුලින්ම බලමු රොටිය හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. මෙතන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 300යි, ලුණු තේ හැඳි 1යි, තෙල් මේස හැඳි 4යි, වතුර ටිකක් මද උණුසුම් වතුර ගන්න. මම දැන් මුලින්ම කරන්නේ පිටි ටිකට ලුණුයි තෙල් මේස හැඳි 2කුයි එකතු කරනවා. දැන් හොඳට කවලම් කරන්න. දැන් වතුර ටික ටික දාලා මෘදු ඩෝ එකක් හනා ගන්න ඕන. මෙන්න මේ වගේ වතුර යන්තම් ටික ටික දාලා ඩෝ එක හදා ගන්න. මේ පිටිමෝලිය ගොඩාක්ම තද එකක් නෙමෙයි මෘදුවට තියෙන්න ඕන. මෙන්න මේ පදමට තියෙන්න ඕන. දැන් හොඳට විනාඩි 2ක් විතර හොඳට අනා ගන්න. දැන් බලන්න මෙන්න මේ වගේ තියෙන්න ඕන. මම දැන් මේ පිටි ටිකෙන් බෝල 6ක් හදා ගන්නවා. දැන් එක එක මේ විදිහට හැඩයට හදා ගන්න. දැන් උඩින් තෙල් මේස හැඳි 2ක් දාලා හොඳට මේ විදිහට තවර ගන්න. දැන් පොලිතින් කොලයකින් වහලා පැය භාගයක් විතර තියෙන දෙන්න. අපි දැන් පිරවුම හදමු. මෙතන තියෙනවා මම කලින් හදාගත්ත අලබැදුම් ටිකක්. ඔයාලට අලබැදුම කෑමට හදනකොට ටිකක් වැඩිපුර හදලා මේ විදිහට ෆිලින් එකට ගන්න පුළුවන්. ටින් මාළු ටිකක්, ලොකු රටලූණු ගෙඩියක්, කරපිංච අත්තක්, අමු මිරිස් කරල් 3ක්, තක්කාලි ගෙඩියකින් භාගයක්, ගම්මිරිස් කෑලි ටිකක්, ලුණු කුඩු රස අණුව, කහ කුඩු පිංචක්, කෑලි මිරිස් රස අණුව. මම දැන් මුලින්ම කරන්නේ අල ටික හොඳට පොඩි කර ගන්නවා. දැන් ටින් මාළු ටිකත් එකතු කරලා හොඳට පොඩි කර ගන්න. දැන් පෑන් එකක් ලිපේ තියලා තෙල් චුට්ටක් දාන්න. තෙල් රත් වෙනකොට ලූණු, අමු මිරිස්, කරපිංච එකතු කරලා හොඳට බැද ගන්න.
රස අණුව ලුණු ටිකකුයි කහකුරු ටිකකුයි එකතු කරන්න. දැන් තක්කාලි ටික එකතු කරන්න. මිශ්‍රණය හොඳටම මැල වුණාම කෑලි මිරිස්, ගම්මිරිස් කුඩු එකතු කරන්න. දැන් අල ටින් මාළු මිශ්‍රණය දාලා හොඳට කවලම් කරන්න. ලුණු බලලා රස මදි නම් තව ටිකක් ලුණු දාගන්න. දැන් මෙන්න මේ වගේ ලස්සන පාටට සුවඳට මේ මිශ්‍රණය තියෙනවා. දැන් මම කරන්නේ එක එක බෝලය අරගෙන මේ විදිහට ලස්සනට තුනී කරගන්නවා. දැන් මේ විදිහට නවලා පිරවුම තියලා නවා ගන්න. මේ තියෙන්නේ අපි මේ විදිහට හදාගත්ත එළවලු රොටි ටික. දැන් පෑන් එකක් ලිපේ තියලා එළවලු රොටි ටික දාලා මේ විදිහට හදාගන්න. දෙපැත්ත ලස්සන පාටට ආවට පස්සේ අනිත් පැති තුනත් මේ විදිහට හදාගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවම පිඟානකට මාරු කරගන්න පුළුවන්. අපි දැන් එකක් කඩලත් බලමු. මේ බලන්න කඩේ තියෙන එළවලු රොටි වගේම ලස්සනට තියෙනවා. ඒ වගේම තමයි රසත්. ඉතින් ඉඟුරු දාලා හැදුව ප්ලේන් ටී එකක් එක්ක හරිම රසට ඔයාලට මේක රස විඳින්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට එළවලු රොටි හදලා බලන්න. කඩෙන් ගේනවට වඩා ගොඩක්ම සෞඛ්‍ය සම්පන්නයි. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.